පලත්වල මෙතිවරණයේ අවසන් වී අද වන විට මාසයේ කු දින 28ක් ගත වී අවසන්. නමුත් ඇතැම් ප්‍රදේශවල තවමත් ජනතා අපේක්ෂා ඉටු කිරීම කෙසේ වෙතත් බල අරගල නම් තවමත් නිමා වී නැහැ. අම්බලන්තොට ප්‍රාදේශීය සභාවේ 50%කට වැඩි ඡන්ද ප්‍රතිශතයක් ලබා ගනිමින් බලය පිහිටුවීමට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට හැකිවුණා. ඒ මන්ත්‍රී ආසන 18ක් ලබා ගනිමින් ඒ අනුව සභාවේ සභාපති ලෙස නම් කෙරුණු MRP දර්ශන සංචිව මහතා අද සිය දුහුරේ වැඩ පාරකත්තා. නමුත් මේ අවස්ථාවට එම පක්ෂයෙන්ම නම් කළ උපසභාපතිවරයා ඇතුළු තවත් මන්ත්‍රීවරු තිදෙනෙකු හා විපක්ෂ මන්ත්‍රී කණ්ඩායම සහභාගී නොවීම විශේෂත්වයක්. මේ අතර ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ 50%කට වැඩි මන්ත්‍රී සංඛ්‍යාවක් දෙනා බලය තහවුරු කරගත් පළාත්පාලන ආයතන තුනක ප්‍රධානීන් මෙතෙක් නම් කර නොමැති බව මැතිවරණ කොමිසම පවසනවා. එම කොමිසම සඳහන් කළේ බලපිටිය බෙන්තොට හා ආනමටු යන ප්‍රාදේශීය සභා තුන සඳහා මෙලෙස සභාපතිවරුන් නම් කර නොමැති බවයි. පසුගිය පළාත් පාලන මැතිවරණයේදී එම පළාත් පාලන ආයතන තුන ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ මන්ත්‍රී ආසන බහුතරය දිනාගත් හේයින් ඒවා සඳහා සභාපතිවරුන් පත් කිරීමට ඡන්ද විමසීමක් අවශ්‍ය නොවන බවද මැතිවරණ කොමිසම පැවසුවා. මේ පිළිබඳව අවස්ථා ගණනාවකදීම එම පක්ෂයේ ලේකම්වරයා දැනුවත් කළද මෙතෙක් ඊට ප්‍රතිචාර නොලැබුණු බව මැතිවරණ කොමිසම සඳහන් කළා. නිර්ණායකයන්ට ගැලපෙන්නේ නැති. එහෙම නැත්නම් ඒ නිර්ණායකයන් නොමැති අයටත් මේක දෙන්න යම් කිසි බලවේග ක්‍රියාත්මක වන ගතියක් අපට දැනෙනවා. ඉතින් මේකේ බොහොම පැහැදිලිව නිරවුල්ව තීන්දුවක් ගත්තේ නැති වුණොත් එහෙම ඉදිරියේදී අපේ දේශපාලනේ කොහොම වුණත් පක්ෂ දේශපාලනේ මින් ඉදිරියට එන මැතිවරණ වලදී මේක බලපාන්න පුළුවන් නිවැරදි තීන්දුවක් නොගත්තොත්. මේ පිළිබඳව නිවුස් ෆස්ට් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ලේකම් සාකර කාර්යව සම්බහතාකෙන් විමසීමක් කළා. ඔහු පැවසුවේ එම ප්‍රාදේශීය සභා සඳහා තරඟ කළ සභිකින් අතර පවතින ගැටලුවක් හේතුවෙන් පත්වීම් සිදු කිරීම ප්‍රමාද වූ බවයි. පළාත් පාලන නීතියට අනුව දිගින් දිගටම යම් පළාත් පාලන ආයතනයක් සඳහා ප්‍රධානීන් පත් කිරීම ප්‍රමාද කළ හොත් බහුතරය ජයගත් පක්ෂයේ වැඩිම ඡන්ද ප්‍රතිශතය හිමි අපේක්ෂකයා සභාපතිවරයා ලෙස ගැසට් කිරීමට මැතිවරණ කොමිසමට බලය පැවරෙනවා.